ඔව් ඔව්. මලකඩ වට්ටක්කා කැකිරි දොඩම් ගෙනෙන් කිලෝ පහ ගානේ. මුදලාලි මාළු කෑමයක් දෙන්නකෝ. දැන් කන්නද නැත්තම් අරන් යන්නද? දැන් කන්න නම් මුදලාලි මාළු ටැංකිය මෙතනට ගෙන්න වෙනවා. ඔන්න ඔය මට 20 මාළු කෑම පැකට් එකක් දෙන්නකෝ. මාළු කෑම පැකට් එකක්ද? ආ මුදලාලි මට දෙන්නකෝ කෝරියා බැරල් දෙකයි, පියාර හපන කුෂන් එකයි, සීනි කුරුල්ලෝ හතරක් දෙන්න. සීනි කුරුල්ලෝ හතරයි. මුදලාලි මුදලාලි කහ ගන්නවද? ඈ? කහ ගන්න? මට ඕන නම් මං කහ ගන්නවා. අවුත් අවුත් වැඩක් කරගන්න ඔය. නෑ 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 මුදලාලි, ඒ කහ නෙවෙයි, අනිත් කහ, කහ කුඩු කහ ගන්නවද? ආ කහනේ. එපා. දෙකින් මෝඩ. ආ මාත් දැන් මොනවද ඉල්ලුවේ? කෝරියා බැරල් දෙකක්. කෝරියා බැරල් දැන්. මුදලාලි අර පොඩි පීරිස්ලා ගෙදරට යන්න කොහොමද? එතනින් ඉස්සරහට ගියාම නිල් පාට තින්ත ගාපු නිල් පාට තින්ත ගාපු ගෙදරද? හරි මුදලාලි අපි ගියා. හෝ මහත්තයා, නිල් පාට ගෙදර නෙමෙයි, නිල් පාට ගෙදරට එහා පැත්තේ සුදු පාට තින්ත ගාපු ගෙයක් තියෙන්නේ. ආ සුදු පාට තින්ත ගාපු ගෙදරද? හරි මුදලාලි හරි අපි ගියා. දැන් ගෙදර දන්නවද ඔය යන්න හදන්නේ? ඇයි දැන් මුදලාලි කිව්වේ සුදු පාට තින්ත ගාපු ගෙදර කියලා? එහෙට යන්න හදන්නේ මේ. මං ගේ කිව්වේ නෑනේ. මං අර නිල් පාට ගෙදරට එහා පැත්තේ ගෙදර සුදු පාට ගෙදර, ඒකට එහා පැත්තෙන් තියෙනවා දකුණට පාරක්. ඒක යන්න එපා. කෙලින්ම යන්න. කෙලින්ම ගියපුවාම ආයෙත් ඒ වම් අත පැත්තට පාරක්. ඒක යන්නත් එපා. කෙලින්ම යන්න තුන්වෙනි ගෙදර. මුදලාලි වම් පැත්තේද නැත්නම් දකුණු පැත්තේද? වමේ වමේ බා. වම් පැත්තේ. හරි මුදලාලි thank you. අපි ගියා. හරිද? ආ මාත් එච්චරයිනේ. ඔව් එච්චරයි. බඩු ටික කොහොමද දැම්මනේ? හරි. මුදලාලි මුදලාලි මේ ඇන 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 ගන්න පුළුවන්ද ඇන? ඇන ගන්නද? ඇන ගන්න, ඇන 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 ගන්න පුළුවන්. ඇන ගන්න. යමන්කෝ. ඇන ගන්න තමයි. යමන්. මේ කොහෙද යන්නේ මේ? වරෙන්කෝ වරෙන්කෝ. ඒ මොකද මේ යන්නේ? ඉන්නාකෝ. දැන් හරි. ඇන ගන්න ඕන උනේ. අයියෝ ඔයා ඇන ගත්තද? ඇන එපා. අපේ ගෙදර දොරේ හරියට ප්‍රශ්න. දොර අරිනකොට කී කී ගානවා, වහනකොට කී කී ගානවා. ඇන ටිකක් අරන් ගිහිල්ලා දොරක් හදාගන්න හිටියේ. ඒ වුණාට ඇන නම් එපා. ආව මෙතන ඇන ගන්න. ඇන ගත්තද?